ඉංග්‍රීසි කතා කරන්න බැරි නිසා අවස්ථා කීයක් නම් මග හැරුණද? ඉතින් අපි කොච්චර ක්ලාස් ගියත් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙලා නෑ නේද? ඉතින් ඒකට ඔයා වැරදි වැරදි හරි ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්න ඕනි. ඉතින් මෙන්න මේකට ලංකාවේ හදලා තියෙන හොඳම ඇප් එක තමයි Speeko කියන්නේ. ඉතින් එහෙනම් දැන් අපි බලමු එකින් එක මේ ඇප් එකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. අංක 1 කන්වර්සේෂන් ප්‍රැක්ටිස්. මේ හරහා ඔයාට එදිනෙදා ජීවිතයේදී අවශ්‍ය වෙන සංවාද ඇප් එක හරහා හුරු වෙන්න පුළුවන්. මේ සංවාද හුරු වීම තුළින් ඔයාට ඉබේම ඉංග්‍රීසි වාක්‍ය රටා හුරු වෙන්න පටන් ගන්නවා. Number 2, build your own dictionary. මෙතනදී ඔයාට අමාරු වචන මතක තියාගන්න ඔයාටම කියලා own dictionary එකක් හදාගන්නත් පුළුවන්. ඒ වගේම මේ වචනවල තේරුම් ඔයාට ලේසියෙන් බලා ගන්න පුළුවන් වගේම ගේම්ස් විදිහට ප්‍රැක්ටිස් කරන්නත් පුළුවන්. Number 3, phrases explorer. මෙතනදී ඔයාට විවිධ ස්ථානවලදී අපි එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන phrases 1000කට වඩා ඉගෙන ගන්න පුළුවන්. Number 4, vocabulary builder. මේ හරහා ඔයාට එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන වචන රූපත් එක්ක ගේම් එකක් ප්ලේ කරනවා වගේ ඉගෙන ගන්න පුළුවන්. Number 5, language academy. මෙතනදී ඔයාට අත්‍යවශ්‍ය වන spoken English lesson 150කට වඩා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ සියලුම ෆීචර්ස් එක්ක Speeko app එක කිසිම මාසික ගාස්තුවකින් තොරව දැන් ඔයාට රුපියල් 2999කට මිලදී ගන්න පුළුවන්. මේ අතිවිශේෂ වට්ටම සීමිත කාලයක් සඳහා පමණයි. ඒ නිසා මේ දැන්ම Speeko Premium app එක මිලදී ගන්න.